මහත්තයා අපි ධාරානිපාත සංවර්ධන පක්ෂයෙන් මේ පාර ප්‍රාදේශීය සභාවට ඉල්ලන්නේ මම. මෙහෙම මේ රටවල් හදන්න බැහැනේ. මෙහෙම මේ රට හදන්න බෑ. දැන් බලන්න ලංකාවේ දළ දේශීය නිෂ්පාදිතය කීයද? කීයද? බිලියන 3යි. උද්දමන අනුපාතය මේ විදි ලංකාවේ කීයද? 8.5. 8.5. ඒ වගේ ගානක තමයි තියෙන්නේ. අගේ එක. ඔව් අගේ එක. නෑ නේද අංකල්? ලංකාවේ දළ දේශීය නිෂ්පාදනය ඇමරිකන් ඩොලර් බිලියන 84.36යි. ඈ? ඒ වගේම 2025 පෙබරවාරි වෙද්දි ලංකාවේ උද්දමන අනුපාතය ඍණ 3.9යි. වෙන්න බෑනේ. මම ඊයේ උදේනේ කිව්වේ මේ ජාතීන්ගේ ධනය පොත. කවුද මේක ලිව්වේ? මේ කවුද ඒක ලිව්වේ? ඇඩම් සුමිත් තමයි ලිව්වේ ජාතීන්ගේ ධනය පොත. ජාතීන්ගේ ධනය පොත ලිව්වේ ඇඩම් සුමිත් නෙවෙයි, ඇඩම් ස්මිත්. ඈ? ඇත්තද ලේකම් මල්ලි? ඇඩම් සුමිත් නෙමෙයි, ස්මිත්. නේ? දැන් ඔය රටේ ආර්ථිකය පැත්තකින් තියන්නකෝ. ගන්නකෝ බිස්නස් පැත්ත. කවුද බිස්නස් එකක් පටන් ගන්නකොට සුදු අත විශ්ලේෂණය කරන්නේ? කවුරුත් කරන්නේ නෑ. සුදු අත නෙවෙයි අංකල්, ෂදු අත. ඒ කියන්නේ ශක්තීන් දුර්වලතා අවස්ථා තර්ජන කියන එක. හරි හරි ඒ වුණාට ඉතින් ලංකාවේ මොන බිස්නස් එක කරත් ඈ ලංකාවේ මූල්‍ය ස්ථායීතාවය පවත්වාගෙන නියාමනය කරන්නේ ලෝක බැංකුවනේ. ඒක කරන්නේ ලෝක බැංකුව නෙවෙයි. ඒක කරන්නේ ලංකාවේ මහ බැංකුව. ආ ඒක හරි පුතා. ඔය මේ මහ බැංකුවට ඔය IFM එකේ ණය ගෙවන්නවත් අතේ සල්ලි නෑ. IFM නෙවෙයි අංකල්, IMF. ඒ කියන්නේ International Monetary Fund. අපේක්ෂකතුමා මේ හිතන්නකෝ. ඈ ඔය ඔක්කොම මේ ආර්ථිකයි ඔක්කොම අතෑරලා දාන්නකෝ. දැන් ගන්නකෝ දැන් හැදෙන ළමයි ඈ වැඩිහිටියන්ට ගරු කරන්න දන්නේ නෑ. ඈ එකට එක කියාගෙන එනවා. දෙමාපියන්ට ගරු කරන්න දන්නේ නෑ. තාත්තේ එහෙනම් මං ගිහිල්ලා එන්නම්. හෙට දිනන ඔබේ දරුවාගේ අනාගතය සවිමත් කරන්න. 2027 උසස් පෙළ ඉකොන් BS Bandara Dissanayake නව පන්ති ආරම්භය. නුගේගොඩ අප්‍රේල් 1 අඟහරුවාදා උදේ 8ට, කිරිබත්ගොඩ අප්‍රේල් 2 බදාදා උදේ 9ට, ගම්පහ අප්‍රේල් 3 බ්‍රහස්පතින්දා උදේ 8ට, පානදුර අප්‍රේල් 4 සිකුරාදා උදේ 8ට, ඔන්ලයින් ක්ලාස් මාර්තු 31 සඳුදා රාත්‍රී 7ට. යා. මෝඩ යකෙක් මූ. සුදු අත රෙද්දක් කියලා ඇද්දි වතත් නැති වෙනවා තාම. තොපි දෙන්නත් හෙට ඉඳලා බණ්ඩාර දිසානායක සර්ගේ පන්ති යන්න ලෑස්ති වෙන්න ඕනේ හරිද?